පසුගිය එංගලන්ත තරගාවලිය නිමාවට පත්තුනේ ශ්‍රී ලංකාවට අමිහිරි මතක රැසක් එක් කරමින්. අවසන් තරගයේ වර්ෂාව නිසා ජය පරාජයෙන් තොරව නිමාවට පත් වූ අතර අනෙකුත් තරග සියල්ලම ශ්‍රී ලංකාව පරාජයට පත් වුණා. එම තරගාවලියේදී තරමක් හෝ සාර්ථක වූ පිතිකරුවන් අතරින් වනිදු හතරංග ඉදිරියෙන්ම සිටිනවා. ඉහළ ස්ථානයක පිතිකරණය යෙදෙන්නට ලැබුණු අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජනය ලබා ගන්නට වනිදු සමත් වුණා. පළමු එක් දින තරගයේදී ආකර්ෂණීය ඉනිමක් දියත් කළ අතර එම ඉනිම ගැන එංගලන්ත විස්තර විචාරකින් පැසසුමට ලක් කළා. විස්තර විචාරක නසාරුසේන් වනිදු ගැන මෙවන් අදහසක් සඳහන් කර තිබුණා. මේ ක්‍රීඩකයා ඉතාම දක්ෂ ක්‍රීඩකයෙක්. ඕනෑම පීඩනයක් හමුවේ කඩුල්ලේ රැඳී සිටමින් පන්දු රකින්නන් නැති තැන්වලින් පහරවල් එල්ල කරමින් ක්‍රීඩා කරන විදිහ අපි දැක්කා. දිගටම ඔහුට ඉහළ ස්ථානයක පිතිකරණය දෙන්න දෙනවා නම් හොඳයි කියලා මට හිතෙනවා. වනිදු කියන්නේ තරගයක් වෙනස් කළ හැකි විශිෂ්ට ගණයේ තරග දිනවන්නේ. පන්දුවෙන් පිත්තෙන් වගේම පන්දු රකීමෙන් තම කණ්ඩායමට සිය උපරිමය ලබා දෙනවා. ඉතාම හොඳ අනාගතයක් මේ ක්‍රීඩකයාට තියෙනවා යයි නසාර් හුසේන් සඳහන් කර ඇති බවයි වාර්තා වුණේ. දිනෙන් දින අලුත්වන මෙවැනි උණුසුම් ක්‍රිකට් විස්තර ඉක්මනින් දැනගන්න විකසිත ලෝකයේ ක්‍රිකට් චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඔබලා තියාගන්න. සියලු දෙනාටම ක්‍රීඩාශීලී දවසක්.